Hello guys, welcome to 𝐷𝐷 Modz YouTube channel. ඉතින් අද තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන ඉන්නේ. අද අරන් ඉන්නේ අලුත් බේස් එකට කාඩ් ඩියු එකක් ඇඩ් කරගන්න එක. හරිද? අලුත් බේස් එක කියන්නේ 2.23යි 21යි 88 බේස් version එක මේ තියෙන්නේ. මෙන්න මේ බේස් version එක තමයි ගහන්න යන්නේ. හරි. අපිට පේනදී කිසිම කාඩ් ඩියු එකක් දැනට ඇඩ් කරලා නැහැ. හරි. එහෙනම් අපි යමු කාඩ් ඩියු එක ගන්න. මුලින්ම මම ෆයිල් එක පෙන්නලා ඉන්න. මෙන්න මේ විදියට මගේ ෆයිල් එක තියෙනවා. drawable ටික layout replace ටිකක් තියෙනවා. ඊට layout v1 එකක් හදලා දාන්න ටිකක් තියෙනවා. ඊට පස්සේ 𝐿 ටික code ටික. හරි. එහෙනම් අපි වැඩේට බහිමු. APK එක open කරගන්න. ඊට පස්සේ select APK from app දීලා mod කාඩ් ඩියු එක ගහන්න යන WhatsApp එක උඩ එකපාරට ටච් කරලා full edit දීලා partial files දෙන්න. ඊට පස්සේ string ටික load වෙනකන් ඉඳලා files වලට දාගන්න ඕනේ. හරිද? ඉතින් මම ඔය දෙක උනාට පස්සේ ආයි වීඩියෝ එක අරගන්න. නැත්තම් වීඩියෝ ටික දික් වෙනවා. හරි guys, අපේ files ටික load ලා ඉවරයි. අපි එහෙනම් 𝐿 ටික load කරගමු මෙන්න මේ විදිහට. හරි. 𝐿 ටික load වෙනකම් මට පොඩ්ඩක් කියන්න දෙයක් අමතක වුණා වීඩියෝ පටන් ගන්නකොට. කාඩ් ඩියු එකට පාස්වර්ඩ් එකක් දාලා තියෙන. ඉතින් පාස්වර්ඩ් එක මම වීඩියෝ එකේ මැද හරියේදී හරි නැත්තම් වීඩියෝ එකේ අන්තිමේදී හරි පාස්වර්ඩ් එක දාන්න. එතනින් අරගන්න තියෙන පාස්වර්ඩ් එක අරගෙන ෆයිල් එක එක්ස්ට්‍රැක්ට් කරගන්න තියෙන්නේ. හරි. අපි දැන් මේ විදිහට වීඩියෝ එක කන්ටිනියු කරගෙන යන්න. මම මේ ටික පොඩ්ඩක් ස්කිප් කරන්න. හරි guys, මම 𝐿 ටිකත් load කරගත්තා. හරි. ඔයා මුලින්ම ඊට පස්සේ මම මුලින්ම දාගන්න 𝐿 ටික. ඔයාලා කැමති ටිකක් ඔයා මුලින්ම දාගන්න. මම 𝐿 ටික දාගන්නවා මට ලේසි ඒක. හරි. මෙන්න මෙතන ෆයිල්ස් ලකුණු ඔබලා මෙන්න මෙතන ඔයාගේ ෆෝල්ඩර් එකට ඕන නම දාගන්න තියෙන්නේ. ඒක ඇත්ති මෙතන. හරි. මෙන්න මේ විදිහට දාගන්න. ඔය නම කියන්නේ guys මෙන්න මෙහෙමයි. හරිද? වඩ එන්න. හරි. මම දාපු name එක තමයි මෙන්න මෙතන 𝐿 ඇතුලේ තියෙනවා. මෙන්න මේක. හරි. අන්න ඔකට එකපාරක් ඔබාගෙන ඉඳලා මෙතන rename දීලා ඉවරලා මේ නම copy කරගෙන අයිගල් 𝐿 වලට ගිහලා මෙන්න මේක ඔබලා මෙතනට ඒ නම paste කරලා folder එකක් හදාගන්න. හරිද? ඊට පස්සේ මෙන්න මෙතන අයිනට tick එක දාලා replace කියන එක දීලා කෙලින්ම එන්න මගේ ෆයිල් එක ඇතුළට එවිලා මෙන්න මෙතන 𝐿 එක dt කාඩ් ඩියු එක ඇතුළට ගිහලා මෙන්න මේ විදිහට ඕකේ දුන්නා. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඒක රිප්ලේස් වෙනවා. හරි. ගාවට අපි යන් කෙලින්ම රේස් එක ඇතුළට ගිහිල්ලා අපිට තිබ්බා drawable එකක් දාගන්න. මගේ drawable v1 එකක් තියෙන. ඉතින් මම ඒක ඇතුළටම ඔබා ගන්නම් ඒ ටික. drawable එක මෙතනටම දාගන්න. හරි. ඊගාවට layout v1 එකක් හදලා අපිට දාන්න කියලා තිබ්බා layout වගේක්. ඒ ටිකක් දාගමු මෙන්න මේ විදිහට. layout v1 කියලා ඇද්දුවා. නම් මෙතනට ටික් එක දැම්මා. replace කියන එක දුන්නා. layout v1 එකේ තියෙන මෙන්න මේ ටික replace කරගන්න. හරි. ඊට පස්සේ මේක ඇතුලේ ඔයා search කරගන්න ඕනේ FM WhatsApp කියලා. ඉතින් මගේ WhatsApp package name එක FM WhatsApp ම හින්දා මම ආයේ ඒක search කරන්න යන්නේ නැහැ. ඔයගොල්ලෝ මේකේ FM WhatsApp කියලා search කරලා ඔයාගේ package name එක දාගන්න තියෙනවා. හරි. ඊගාට මෙන්න මෙතන තියෙනවා තව set එකක් අපිට replace කරගන්න. මෙන්න මේ layout ටික අපි replace කරගන්න ඕනේ. හරිද? අපි යන් මේ වැඩේ කරගන්න. කෙලින්ම යන්න layout folder එකට ඔයාගේ res එක ඇතුලේ තියෙන ගිහිල්ලා ඔයා search කරන්න මෙන්න මේවා. හරිද? ඒ කියන්නේ මෙන්න මේ layout වල නම් මේක කොඩ එකපාරක් මේවා touch කරගෙන ඉඳලා rename දීලා ඔකේ නම copy කරගෙන එයා මේකේ res එක ඇතුලේ layout folder එකේ search කරලා මේ කොඩ එකපාරක් මෙන්න මේ විදිහට ඔබාගෙන ඉන්න. හරිද? ඔබාගෙන ඉඳලා ඔබාගෙන ඉඳලා replace කියන එක දීලා මෙන්න මේ layout replace එක ඇතුලේ තියෙන ඒක replace කරගන්න. හරි. හරි. ගාවට අනිත් එකට අපි යන් replace කරගන්න 2.159. හරි. ඒකටත් අර විදිහටම ඔබාගෙන ඉඳලා replace කියන එක දීලා මේ විදිහට replace කරගන්න. okay. ළඟට අනිත් එක උඩත් ඔබාගෙන ඉඳලා replace කියන එක දීලා
මේ විදිහට රිප්ලේස් කරගන්න ආයෙත් කොහෙද ඒක හරි එන්නේ ඒකත් උඩ බාගෙන ඉඳලා රිප්ලේස් කියන එක දීලා රිප්ලේස් කරගන්න හරි රිප්ලේස් වැඩ ටික ඉවරයි ලේඅවුට් ටික දාගත්තා ස්මයිලි ටිකක් දාගත්තා වැඩ ටික ඔක්කොම ඉවරයි ඊළඟට තියෙනවා මෙන්න මෙතන කලර් කෝඩ් එකක් දාගන්න හරිද සෝරි කලර් කෝඩ් එක කොපි කරගෙන එන්න කෙලින්ම වැලියුස් එක ඇතුළට වැලියුස් එක ඇතුලේ කලර්ස් එකට යන්න කලර්ස් එකට ගිහිල්ලා ඕපන් ඉන් එඩිටර් කියන එක දීලා මෙන්න මෙතන තියෙන රිසෝසස් කියලා ඔන්න ඔක කර්සර් එක තියලා එන්ටර් එකක් ගහලා පේස්ට් කරගන්න අර කෝඩ් එක හරි ඊගාට ආයේ කෙලින්ම එන්න ෆයිල් එක ඇතුළට එවිල්ලා මෙන්න මෙතන තියෙනවා වැලියුස් නයිට් එකට දාන්න කෝඩ් එක හරිද ඒකත් කොපියක් අරගන්න එන්න කෙලින්ම ඒකේ රෙස් එක ඇතුළේ තියෙන values night කියන ෆෝල්ඩර් එක ඇතුළට values night හරි මෙන්න මෙතන තියෙන values night එක ඒ colors එකට ගිහිල්ලා එතන resources එක ගාඩ cursor එක තියලා enter එකක් ගහලා paste කරගන්න හරි ඒක save දීලා back එන්න හරි අපේ card view එකේ වැඩ ඉවරයි වෙන අපිට දාගන්න දෙයක් නැහැ හරි එහෙනම් අපි මේක build කරමු build කරලා බලමු අපේ වැඩේ සාර්ථකද කියලා හරි build ලා වුණාට පස්සේ ආයි වීඩියෝ එකෙන් set වෙමු එහෙනම් එතකම මම වීඩියෝ එක stop කරනවා හරි guys ඉතින් අපේ app එක කිසිම අවුලක් නැතුව build වුණා හරි install කරමු අපි එහෙනම් මම install දෙන්නම් install වෙලා ඉවරනාට පස්සේ එහෙනම් අපි ආයි වීඩියෝ එකෙන් set වෙමු මම මේක skip කරන්න හරි guys අපේ app එක install ඉවරයි අපි එහෙනම් open කරමු app එක හරි මේ විදිහට කිසිම අවුලක් නැතුව ඔයගොල්ලන්ට පේනවා ඇති app එක open වෙනවා ඕකේ එහෙනම් මෙන්න මේ විදිහට තමයි අපේ card view එක වදින්නේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතන මැද පොඩි ඉරකුත් තියෙනවා හරි ඔන්න ඔය ස්ටයිල් එකෙන් තමයි card view එක වදින්නේ ඔයගොල්ලන්ට පේනවා ඇති කිසිම lag එකක් නැහැ shape හරි මෙන්න මේක නම් පොඩි අවුලක් ඒකෙන් ඔක හදාගන්න විදිය මම මගේ අනිත් වීඩියෝ එකේ කරලා ඇති අනිත් වීඩියෝ එක කියලා කරන්නේ කියන්නේ මම 1370 බේස් එකට card view එක ගන්න එක කියලා දුන්නානේ අන්නේ වීඩියෝ එකේ අන්තිම ටික බලන්න මොකද මේ වීඩියෝ එකේ මම ඒක ආයෙ කරන එකේ තේරුමක් නැහැ මම අර වීඩියෝ එකේ අන්තිම ටිකේ මේ error එක හදන විදිය කියලා දීලා ඇති හරිද එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු එහෙනම් හැමෝටම සුබ දවසක් මම ගිහිල්ලා එන්නම් අදට